Welcome. ඉතින් ඔන්න හුඟ කාලයකට පස්සේ ඔන්න ආවා. ඉතින් ගෙනාවා ක්‍රාෆ්ට් පාටි. මින් ඉන්නවා බොක්ක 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 බොක්කක් තමා. මම මුට මොනවද ගන්නෙ? බලමු ස්කින් එක. මම මුගේ දාගෙන හිටියේ. කො බං ඒක? ඒක නැහැ කිපන්. අඩෝ ඒක හොයාගන්න බැරි වුණා බං. දැන් මොකද කරන්නේ? මේ තියෙන්නේ මෙන්න මූ. කමක් නෑ අපි මූගෙන් කමක් නෑ දුකක් නෑ කියලා යන්කෝ. ඕකේ. අඩෝ සිරාට ලැම්බෝගිනියක් තියෙනවා. අම්මට සිරි පෝස්ට් තියෙනවා යකෝ මී බලපංකෝ බං. අම්මට සිරි මං යන ඈ කවුද? ගත්තා එපන්නේ ගැම්මට ඈ මං උඹට මුකුත් කරේ නෑ අම්මා. මේක මෙහෙම දැම්මහම අපිට පුළුවන්. ඉතින් මේක පට්ටම ආතල් ගේම් එක. මහා ගුම්ම ගුම් ආතල් ගේම් එක. අරු මං වෙන එකෙක්ට කියපන් ගහපි. මෙන්න මූ. හරි හරි ඌට මල පැන්න ඌට මල පැන්න ඌට මල පැන්න ඌට මල පැන්න. අඩෝ සිරාට. උඹ ගෑණියෙක් නම් ගෑණියෙක් විදිහට හිටපන්. උඹට ගහනවා උඹට ගහනවා. ඒ මල්ලි මේ. හරි ඔන්න ඌට දුන්නා. දැක්කයි. අපිට ඌට එහෙම ගන්න පුළුවන් ගන්න පුළුවන් ගන්න පුළුවන් කමක් නෑ කමක් නෑ. ඉතින් මේ මූත් එක්ක වලියක් කරගත්තාම මූත් කතා කරන්නත් බෑ. විකාර මහ. අම්මට සිරි. බලපන් බං. ඈ අර සිරා ට්‍රොලි එකත් යන්න පුළුවන් බං අපිට. ඒ සිරාට මේක බං පට්ට ගේම් එකක් නේ බං. මං දැන් දන්නේ. හේ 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 හේ. මේකේ අයින් වෙනවා විකාරේ. අම්මට සිරි ATV එකක් ගැම්මක් ගැම්ම. මොනවද තියෙන්නේ? ආ ගේමින් සෙට් එකක් ඉන්නා. අම්මට හුඩු වෙන්න ක්ලාසික් බයික් එකක් බං. ඊ අර මොකද්ද බං අර තියෙන්නේ? එලු. අර සිරාට මොකද්ද බං ඊ? බූම් බම් පට පටන්. ඕ යමන් යමන් යමන්. හරි හරි. ඕවා නම් මනම් වන් වානම් කියලා අපි මේකෙන් බහිමු. ඕකේ. අපි කවුරු හරි යාළු කරගන්න ඕනේ දැන්. ඈ අර පොලිස් කාරයා නේද? ගන්න එක ගන්න. ඔන්න බලන්න එක උණ්ඩය ගහන්න ඕනේ. මූ පෝම් වෙනවා. අර එනවා. අම්මට සිරි එකක් ගැහුවා. එකයි ගහන්න ඕනු. අම්මට සිරි ආයෙත් ගැහුවා. මූ මහා මෝඩියකේ. කමන්නේ කමන්නේ අපි යා. ඕ උෂයි කරයා. අපි කවුද බං ඌ වගේ නැගලා යන්නේ මේ ලැම්බෝගිනි මොනවද අනේ. අපි මේ මෙන්න මේ ATV එකේ නැගලා අඩෝ මෙන්න මුව යාළු කරගමුද? අන්න සුපිරි වැඩි ඈ. මෙන්න මේක යාළු කරගමු. හෙලෝ හෙලෝ. අපි චැටක් දාමු පොඩ්ඩක් ඌත් එක්ක. ඌ මොනවද ටයිප් කරන්නේ? හෙලෝ අපි දාමු ඌට මොකක් හරි. කො එනවා කීබෝඩ් එක. කීබෝඩ් කීබෝඩ්. හේ. මං ඌට දානවා ඕලේ කියලා. අයියෝ සයියෝ. අපි බලමු ඌට පොඩි ආතල්යක් කරන් හැලි හැලි කියලා ඌට. මං මෝඩියක්. පලයන් බං යන්න කියලා දාන්න. පලයන් බං. ඒ හේ හේ හේ. ඌට තේරෙන්නේ නැතුව ඇති අපි මොනවද උනේ කියලා. අයියෝ බං. මේ වගේ පොඩි කීපයක්. ඌ ඊ ඌ බලනාකෝ. මේ මූ මාරෙක් එන්නේ. ඕ ය ය ය. මහා මෝඩියක් එක්. බලමු මූ මොනවද ටයිප් කරන්නේ කියලා. ආ ඇත්තද? මට වැඩක් නැහැ. ඌ ලස්සනයිලු. හේ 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 හේ. කමන්නේ අතට අත දෙමු පොඩ්ඩක්. ඕකේ. අපි යාළු කරගන්න ඕනේ. මෙන්න මෙහෙම go to work කියලා දැම්මහම ඒක අපි පස්සෙන් එනවා. අපි මොන එහෙ කරන එකත් ඒකත් එනවා. අම්මට සිරි ට්‍රොලියට නැගලා බලමු. මූ අනාථ වෙයි එතකොට. ට්‍රොලි එක අම්මට සිරි මේක මේ කරන නගිනවා. බූම් බම්බඩ බඩං ආම්බඩ බඩං ආම්බඩ බඩං බැස්සා. දැන් බහපන්. මෙන්න පුෂ් එකේ ඉන්න කිව්ව අම්මට සිරි පිටිපස්සේ කොහෙද බං? ඊ අඩෝ සිරාට මඩ් ගාඩ් එක නැගලා ඉන්න මං මෝඩියා. අපි දෙන්නා බයිසිකල් පදිනෝ. අපි දෙන්නා බයිසිකල් පදිනෝ. කවුද මේ? අපි දෙන්නා බයිසිකල් පදිනෝ. පහිනෝගේ විකාරේ. මෙන්න මේකට නගිමු. ස්කූටරේට. ඌට ඒකට නගින්න බෑ. ඌට ඒකට නගින්න බෑ. උහු. අඩෝ. පව් බං මූ. අම්මා මේක හපන. හරි. ඕකේ. ඉතින් මට එකෙක් කිව්වා මේ ගේම් එක ගැන කියලා. කමක් නෑ කමක් නෑ. එකෙක් කිව්ව නිසා කියනවා ඉතින් මෙහෙම යම් බල. හෙලෝ බොක්ක. මොකද කරන්නේ? සෙල්ලම් වගේ. මොකෝ කරන්නේ? සෙල්ලමට එන්නද? ගත්ත ෂොටි ඈ. ඔළුවට ගෙලන්නේ. පට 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 අඩෝ ඌට මල පැන්න බං. ඔය ඌට මල පැන්න යකෝ. ඌටත් මල පැන්න. හරි හරි ඌට කෙලවුණා ඌට කෙලවුණා. ගහපන් ගහපන්. හරි ඌට ගත්තා. දැන් ඌට අත් අත දෙමු. ඕකේ. දැන් ඌගේ මොකක් හරි අහමු. ඌ මොකක් හරි වෙනවා. මොකක් හරි. How are you? Fine කියලා දාමු. How are you? I am fine, thank you. මෝඩයා. මෝඩයා කෙබ්බන් මූ. පලයන් කියලා දාමු. පලයන්. ඉතින් මේක ඔන්ලයින් ගහන්න ඕනේ කවුරු හරි ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න. වරෙන් කස්ටම් ගහන්න ඕනේ නෑ මේකේ. කස්ටම් ගහන්න වැඩක් නෑ. දෙන්න විතරක් ගහ. I can drive නම් ඩ්‍රයිව් කරපන්කෝ. ඕකේ. මෙන්න මුව සෙට් කරගමු. ඩ්‍රයිව් ෂොට් එකක් දා. නෑ නෑ. මුව ඕනේ. අපි ඌවත් ගමු. Go to work. ඕකේ. ඒ කියන්නේ උන් අපිත් එක්ක යාළු වුණාම උන් ආයේ එක දිගට එනවා. ඇයි මේ මෙයා දුකෙන් ඉන්නේ? ඌව සෙට් කරගත්තා, සෙට් පටස් කරගත්තා. මුවත් ගමු සෙට් මෝල්ට් එකකට. අඩෝ අඩෝ ඌ කොහෙද බං යන්නේ? මට වෙන එකෙක් එබුනේ. මුන් එක ගොඩේ එනවනේ බං. ඕකේ. ඌව සෙට් පටස් කරගත්තා. අඩෝ සිරාට කීයක් එනවද බං? අම්මට හතරක් ඉන්නවා. මේක සෙට් කරගන්න. ෆෝන් බල බල ඉන්නේ. ඕකේ එක සෙට් වුණා. අඩෝ අඩෝ දැන් කීයක් කියලා ඉන්නවද බං? අඩෝ මේ කියන්නේ ඒ කියන්නේ පට්ට බං ඒක නම්. එහෙම සෙට් කරගන්න තියෙන එක අඩෝ අඩෝ. මේ රොත්ත පිටින් එනවා බං මගේ පස්සේ. මේ මෙයා දුකින් ඉන්නවා ඇයි? උඩ බලමු ඇයි මේ දුකින් ඉන්නේ කියලා. ඕකේ. ඒ සෙට් මෝල්ට් කරගමු. හරි එයා සෙට් මෝල්ට් වුණා. මෙයා කාටද ලව් කරන්නේ? අයියෝ මේගොල්ලෝ මගේ ඇඟේ රැවටෙනවා කියනවා. මේ ඔයා සෙට් එක හෝල්ඩ් කරගත්තා. දැන් වාහනයක් ගන්න ඕනේ මං කොහේ හරි මුන් එක්කන් යන්න. ඕකේ. කීයක් ඉන්නවද මෙතන අම්මට? ඒ ඔච්චර එක්ක යන්න බැරි වෙයිද මන්ට මේ කාර් එකේ? අඩෝ ඔක්කොම නැග්ග බං. ඒ සිරාට. අඩෝ මේ වාහනේට එච්චර යන්න පුළුවන්ද බං? මං දන්නේ නෑ. සිරාට කමක් නෑ දුකක් නෑ අපි යන් කඩාගෙන. අඩෝ සිරාට කණු හරහා යන්න පුළුවන්. අන්න අතන පොඩි බයික් එකක් තියෙනවා. එන්න කාස් කියන තැන. අඩෝ ට්‍රැකර් එකක් තියෙනවා කියපන්කෝ. බැහැපන් මේකෙන් පොඩ්ඩක්. අම්මා මිනිල්ලත් එක බෑ බං. මේක සෙට් මවුන්ට් කරගන්න. අඩෝ සිරාට මෙච්චර වාහන තියෙනවද බං? ඒ මල්ලි යන්න එපා. අඩෝ උන් වාහන අරන් යනවා. අපි මේ ට්‍රැකර් එකේ නැගලා යන්. මොකා හරි නගින් අඩෝ. පෙල්ලෙන්නේ නෑ කි. යා. කමක් නෑ. අනිත් උන් පස්සෙන් එනවා. අම්මට උන් එනවා කියපන්කෝ බං. අම්බානකට මේ යමු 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 කෝ ඉක්මනට. පලයන් බං යන්නේ. කොහෙන්ද බං දැන් වාහනේ ගන්නෙ බං? ඕකේ මේ කාර් එකට නේ ඇවිල්ලා තියෙන්නේ. අම්මට සිරි මුන්ට එක බෑ නේ වැඩක් කරන්න. කාර් මේ පස්සෙන් එන රොත්ත පිටි. මට කර්මයක් එකකින් කර්මයක් කර්මයක්. මෙතන තියෙන වාහන. මෙතන නේ මතු වුනේ. කමක් නෑ කමක් නෑ. මෙතනට යා. මේක අස්සට යා. මේ මොකද්ද බං මෙතන අම්මට සිරි රොත්ත පිටින් එනවා යකෝ. පස්සෙන් එනවා කොහෙ මොකද්ද බං මේ මාකට් එක මේක. එතකොට අරක මොකද්ද? අරක කාර්ස්. ඒක මොකද්ද? ගෑස්. කීයක් ඉන්නවද දැන් මෙතන? අම්මට කියලා. කීයක් නම් කියලා ඉන්නවද බං? කීයක් ඉන්නවද මේ? මූ I am sad කියලා එවනවා. අයියෝ. විකාර බං. අන්න මිත්සුබිෂි ලාන්සර් එකක් ඈ. ලාන්සර් එක නැගලා යන්නේ ඈ. අපි හොඳ වාහනයක් හොයාගමුකෝ. අන්න පොලිසි එකෙක් ඉන්නවා. අපි ඔක්කොම උන්ට ගහන් කියලා හොඳ. බෑනේ. උන්ට කිව්වම මුන්ට ගැලවෙනවා. ඒකට මම මුන් මට බඩින් කුණු හarpේ. එහෙම සීන් එකක් තියෙනවා කියපන්කෝ. බෑපන් වාහනේ. රොත්ත පිටි. බෑපන් මචං. මචං බොක්ක වරෙන් යන්න. I8 එක. 8 එක නැගලා යන්නේ. අපි I8 එක නැගලා යන්නේ යකෝ. අඩෝ I8 එකේ ඔක්කොම නගින්න පුළුවන් නම් වැඩක් තියනවද බං? අපි මිත්සුබිෂි ලාන්සර් එකේම යන් බං. නෑ ඊ මගුල යන්න බෑ. අඩෝ එකෙක්ට කෙල වුණාද බං? අම්මට තුන් දෙනෙක්ට වෙලා. ෂකබුම් වෙලා. ශිරාට මුවත් ගනි. මුවත් ගනි. ඕකේ. වරේ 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 බොක්කලා. යෝ මුන්ට එක බෑ බං. වාහන එකත් යන්න. අම්බෝ තියාන්තා. මොකද්ද කියලා තිබ්බේ අරු? I like this car. දැන් උනේ කොම්පිටු ගහන්නම. හේ හේ හේ. මං කතා කරන්නේ නැතුව හිටියද මන්ද? මට මොකා හිටියේ? අඩෝ අන්න ප්ලේන් එකක් යනවා. ඒ ප්ලේන් කොහෙද බං යන්නේ? ඒක හොයන්න ඕනි ඊට කලින්. යමු මේ ප්ලේන් එක කොහෙද? මේ වාහනේත් එක බෑ බං. මොකක් කරා? රිවර්ස් එකට තමයි යන්න වෙන්නේ. මේ ස්ටියරින් එක කැපෙන්නේ නෑ හරියට. ආ පූල් එකට දෙන්න යන්න. මෙතන නේ පූල් එක තියෙන්නේ. බෑ බං වාහනේ. කඩාගෙන යමු. මුන් පස්සෙන් එනවා බං. මුන්ත් එක්ක බෑ බං වැඩක් කරන්න නෑ. මුන් චෙක් කරගත්තොත් ගමම ඉවරයි. අඩෝ අඩෝ මෙතන ඉඳගමු. ඉඳගත්තා. හරි. මේ බලපන් බං මුන්ලත් එක්ක බෑ මොනවද මේ? How are you? Me too. අම්බේ මට ඉන්න දෙන්නේ නෑ. හරි සෙට් එකකට වැදුනා. සෙට් එකකට වැදුනා. අප්පච්චි. හරි. මුව ගත්තා. නෑ බං මේ එක එකත් එක්ක. හරි අර ඌට ආයෙත් ගැහුවා. මේ වාහනත් එක්ක බෑ බං. හරි. ඕකේ මුව ගන්න බැරිද බං? අරු කමක් නෑ ආවත් නැතත් අපි යන්. ආ මේ කට්ටිය වැඩි. කට්ටියත් එක්ක බෑ මට. ඈ කොතන බයිසිකලයක් තිබ්බා. කමක් නෑ කමක් නෑ. අඩු මේ හැම තැනම පට්ට වාහන බං තියෙන්නේ. සිරාට. ඈ මෙතන ඉන්නේ යන්න තී. ඒ හේ හේ හේ. කෝ බං පූල් කියලා ගහලා තිබ්බේ. ඇයි මගුලක් නෑනේ. ආ මේ තියෙන්නේ බං. ඕකේ. අන්න ඔක්කොම බැස්සා. අම්බේ ඔක්කොම පීන පීන මගේ පස්සෙන් එනවනේ බං. කාගේ එකෙක්ද බං මූ? අපි පූල් එකේ යටින් යන්. ඒක මුල්ලට බෑ මාව හොයන්. පූල් එකේ යටින්. අඩු මූ මේ තැනත් එනවා බං. ඒ කමක් නෑ කමක් නෑ. ඔව්. ඒ අපිට මැරෙන්න බැරි බං. සිරාට. මූට ෆ්ලයි කරන්න පුළුවන්. ඒ වුණාට ෆ්ලයි මෝඩ් දෙන්නේ. අයියෝ ඒ බියන්කෝ බං. කොච්චර බනවද? මේකේ මේ ගේම් එකේ වැඩි ටච් නේ ඒකයි. මොකක් හරි අවුලක් ඇති. මොකා වුණත් මට මොකේ. බපන්නකෝ. ඌ යකා. අරුන් ඉර වෙලා අර ගස්සේ. උන් ඉර වෙලා. අන්න උන් එක එක ගෝ අවේ එක ගා එවනවා. අයියෝ බං උල්ලා ගිලිලා. උල්ලට එන්න බෑ මං මෝඩයක් බං. උන් පීන පීන ඉන්නවා. යෝ බං මුන්ට විතර එන්න පුළුවන් අපි. අන්න මේක ඔක්කොම ටික පන්නගෙන උඩ පන්න. අන්න ඔක්කොම ආවා. අඩෝ දෙන්නයි බං ආවේ. කමක් නෑ බං අපි යන් අපි උන්ලා එනකන් ඉන්න ඕනේ නෑ. මේ මොකද්ද බං බාත්රූම් එක අස්සේ ඔක්කොම රින්ග. චූ පරක්කක් දාන්න දෙන්නේ නෑ නිදහසේ. මෝඩ යකෝ බං මුන්. මොකද්ද බං මේ? වැඩක් නෑ. මේක යන් ඇයි අම්මට සිරි කවුද එකෙක් ගැහුවා කියපන් එළියට ආපු ගමන්. මෝඩ යකෙක් බං. මූද ගහන්නේ? හරි ඌට මල පැන්නා. හැලපෑට මල පැන්නා, හැලපෑට මල පැන්නා. ඌ කෙල කරත්තා. මං හොඳ එකෙක් එක්ක නෙමෙයි. අඩෝ දැන් එකම එකයි ඉන්නේ බං මාත් එක්ක. අය මූටත් එකක් ගහමුද? හරි. හේ හේ අඩෝ තව එකෙක් එනවා බං. ඒකත් ඒ සකමුන් කරා. දැන් අපි වාහනේ නැගලා යන්. නැත්තම් මුන් පස්සෙන් එනවා. අම්මට ජය හැප්පුණා. කමක් නෑ දුකක් නෑ. ඒ මට ඔක්කොම කතා කරන්න වුණා. පිස්සු හැදෙනවා, පිස්සු හැදෙනවා. අඩෝ සිරාට මෙහි එයාපෝට් එක නැද්ද බං? කමක් නෑ. මං මේ ගේම් එක ගැන හොයලා බලලා ඔයගොල්ලන්ට දෙයක් දාන්නම්. ඕකේ. අඩෝ නැවක් යනවා බං. හික්මේ. අඩෝ ස්කේටිං බෝඩ් එකකුත් තියෙනවා බං. මං මේ ස්කේටිං බෝඩ් එක තියෙනවා දැක්කේ පළවෙනි වතාව. ඒ සිරාට ස්කේටිං බෝඩ් එකේ වතුර කොහොමද ඒක මාළු යාළු කරගන්න පුළුවන් දන්නේ. අනේ මෙතන එහාට යන්න දෙන්නේ නැද්ද බං? ඈ බං. එතකොට ඒකෙන් බහින්න ඕනේද? එහෙනම් ඉතින් බොයිස් අදට අපි ගියෝ..